ඔයා පාවිච්චි කරන්නේ ගේමිං ලැප්ටොප් එකක්ද? එහෙනම් මේ වැරදි හත දැම්මම නවත්තන්න. 7 වෙනි එක නම් මිස් කරන්න එපා. ඒක නම් මාරම වටිනවා. සර්විස් කරන්නේ නැති එක. මේ දෙයින් ඔයාගේ ගේමිං ලැප්ටොප් එකේ ඩස්ට් එක වැඩි වෙලා එයාර් ෆ්ලෝ එකක් બ્લોක් වෙනවා. ඒක නිසා අවුරුද්දකට දෙපාරක් හරි සර්විස් කරගන්න. ඔයාලා ලක්ෂ ගාණක් දීලා ගත්ත මේ මැෂින් එක පොඩ්ඩක් පරිස්සමින් පාවිච්චි කරන්න. මං කියන්නේ නිකන් ලැප්ටොප් එක ග්ලාස් වලින් හදලා වගේ පාවිච්චි කරන්න කියලා. ලැප්ටොප් එක අරිද්දි ඔයාලා ලිඩ් එක මැදින් අල්ලලා අරින්න ඕනේ. නැත්නම් කොනෙන් අල්ලලා අරියොත් hinges damage වෙන්න පුළුවන්. මේ දෙයින් ඔයාලට ලොකු ගාණක් වියදම් වෙනවා. ඩුවල් channel memory use කරන්න අමතක කරන්න එපා. ඔයාගේ ගේමිං ලැප්ටොප් එකේ RAM slots දෙකක් තියාගෙන ඔයා single channel memory use කරනවා නම් ඔයා නිකන් performance අඩු කරගන්නවා. Windows updates, graphic card updates, ඒ වගේම BIOS updates up to date තියාගන්න. මේ දෙයින් ඔයාගේ bugs fix වෙලා performance උත් improve වෙනවා. charger එකට ගහන්න නැතුව battery power එකේ gaming කරන එක. මේ දෙයින් ඔයාගේ laptop battery එකේ health එක අඩු වෙනවා. ඒ වගේම gaming වලදී FPS අඩු වෙලා performance උත් අඩු වෙනවා. laptop එක පාවිච්චි කරද්දී place කරලා තියෙන විදිය ඒක flat surface එකක තමයි use කරන්න ඕනේ. ඕගොල්ලන් sofa එකක නැත්නම් bed එකක use කරන්න ගියොත් ඒකේ air vents block වෙනවා. මේ දෙයින් performance උත් අඩු වෙන්න පුළුවන්. ඔයාලා හැම වෙලාවෙම අලුත් model එකට මාරු වෙන්න අවශ්‍ය නැහැ. ගෙවන ගානට හොඳ වැලියු එකක් දෙන ලැප්ටොප් එකක් තෝරගෙන ඒක අවුරුදු ගානකට පාවිච්චි කරන්න.